හරියට සිරිපාදේ මහගිරි දඹේ නගිනා වගේ කට්ටිය කන්ද උඩට සිමෙන්ති කොට්ට ටික අරගෙන යන වෙලාව. අපි උතන ඉඳලා. අපි දෝකන දා ගන්න පොඩි ක්ලිප් එක. මේ මේ වගේ. සූම් කරලා ගන්න උතන ඉඳලා. මේ ඉඳලා. තව යන්නවා. අයියෝ ඔකයි. හරි. එනම් පටිය පේන්න උසම්. ගඩොල් නෙමෙයි බ්ලොග් ගල් ටිකක් දැන් එනවා මේ පටන් ගත්තා සිමෙන්ති කණ්ඩායම තමයි ඔය යන්නේ උඩට බ්ලොග් ගල් එකත් පටන් ගත්ත නේ අයියා කොහ මාමා මෙහෙ හැරෙන්න මාමා පේන්නේ නැහනේ අන්න මේ ඉන්නේ මාමා මේ අම්මලා තමයි වැඩ කරන්න කියලා ඇවිල්ලා තේ බිබී ඉන්නේ ඈ බ්ලොග් ගල් තුන තුන මෙන්න මේ කන්ද මුදුනේ කට්ටිය වෙනව ඉන්න අපේ කණ්ඩායම කෝ अरे इन्हें उड़ा टीम में का उड़ा इन्हों गोड़ा तीन नौ था वो मेरे को लो मधुरे में इन्ना है अम्मला ब्लॉक गल ना डे रे द को ब्लॉक गल ना डे पटांगन बै बै वीडर वीडर अन्न कियान बुता मगा दिया न विस्तरे कियान कियान मगा दिया පේනවනේද හරිම අපහසුයි කන්ද උඩට සිමෙන්ති ගෙනියන්න ඕනේ සිමෙන්ති කොට්ට ටික මෙන්න කවිඳු මේ පොඩි හාඳුර පොඩි හාඳුර කොහෙද පන්සල් බටහිර මිල්ල බටහිර මිල්ලව ඔව් සිමෙන්ති ටිකයි ඔක්කොම උඩට යනවා තියෙනවා තියෙනවා ඊළඟට ෂීට් ටිකක් එනවා වහලේ වහන්න ඕන කරන ෂීට් ටිකක් අපි හදිස්සිය මොඩ කරා පේනවනේ අක්කලා බ්ලොග් ගල් දෙකයි එකයි පුතා හෝ देखा तू नतिया ने पानी दारो कोहे तो मगाते पीरियो ने क्यों है नेलू है बटु अंगल इधर वैदर आप दयानंद हाला महिमा तमा वैदर कराने आप इले इधर ला पैतक का तामे कुलो दाखिन है वैदर वैदर कराने अभी ला वो इन्ने विधि है वैदर कराने आप है මෙන්න මෙහෙම තමයි දයානන්ද හාලා මේ වැඩ කටයුත්තට සහයෝගය ලබා දෙන්නේ මේ විදිහට. ඔව් ඔව් ඇත්තා. එක බ්ලොග් ගලක්වත් දයානන්ද හාලා සිරනන්ද හාලා ඇදලා නැහැ. මේ පොඩි හාමුදුරලා උපරි මහන්සි වුණා. පොඩි හාමුදුරලා සිවුරත් නැහැ. දුවනවා. ඉතින් පොඩි හාමුදුරලා බ්ලොග් ගල ඇදලා හිටියේ. අයියා බ්ලොග් ගල් එතකොට ඔක්කොම හරි නේද උඩට මේටි ගියාම බ්ලොග් ගල් හරිනේ හරිද ඔව් අපේ කොම් ටිකටක් තියෙන පතර බවුසර් වෙනම සීයා බ්ලොග් ගල් අදිනව නේද මෙන්න සිමෙන්ති මේ නිවස ඉදිරිපිට තියෙන මිදුලට තමයි අපි ටිවර් රටේ ගේන්නේ ටිවර් එකෙන් දැන් බ්ලොග් ගල් ලෝඩ් 3යි ඊට පස්සේ වැලි කියුබ් 4යි මෙටල් කියුබ් 1යි සිමෙන්ති ලෝඩ් 1යි ඊට පස්සේ මල්ලි තව සිමෙන්ති ඉවරද එන්න ඕනද ඉවරද ඉවරයි ඊට පස්සේ ෂීට් ටික එන්න ඕනේ වැලි කියුබ් 4යි මෙටල් 1යි බ්ලොග් ගල් ලෝඩ් 3යි සිමෙන්ති ලෝඩ් 1යි ඊට පස්සේ ෂීට් ටික සහ කම්බි ඒවා ගිහින් ඉවර බලන්න ලස්සන නිකන් පෙරහැර වගේ කන්ද මුදුනට කට්ටිය උඩටම යනවා මේ පොඩි හාමුදුරු පරිහාඳුර පිරිවන කොහෙද කොහෙද බටු අංගල අම්මේ ඇයි hina වෙන්නේ මෙන්න මෙතන පාන්න ඕ එකමුතුෙන් හැමෝම අද පොඩි හාමුදුර වරුත් විශාල පිරිසක් ඉන්නවා අපි උඩට ගිහින් බලමු ඉක්මනට ඕ
मैं उड़ाटे आगाने लेसी ने मैं आची बरूर ने ओलू इतिया हीने होगा ब्लॉग का लेता ही या क्या दद हाई यो आची महान सी ने अपिटात महान सी हाँ मेरे को लो तमाय मैं तेरी आरागन गोड़े कहाँ ने अम्मा लामा का तेरा ने अतरे में दियो पड़ी हाँ मधुर वादी ओ मेतीन हमें तो हप्पा मैंने काटती है अम्मा ला कोई तो क्या पड़ी हाँ मधुर यानी यानी नंबु मम्मी वीडियो कर करी ना मैं कने वे ने बैठी अम्मा कोई तो क्या लस्सन आची अम्मा के ने कोई तो क्या मैं गमेद मेहमाय ई दांडू कीता गमे अम्मला आचीला खाटी नमक आते ये आची को भी ना नमक आते सोमला ता अम्मा वो या अम्मा का उधर प्रियंती प्रियंती तारुने नमक नी नेत दाया मैं अम्मा पी लोकुगे लसने जटाव मैं कहता मैं नागे एक पारी नमक आता अम्मा सुजी वा उपासक अम्मा यदि मितन वैडे जायट में आना वैडे इकमन टे आना वा अतर में हार्डवेयर के बड़ुए ने तमा पराकुने मिच्छर वेला वैडे यदि निने वैडे करन ओटा खट्टी निकांग हिटी ये तरंग इकमन टा हार्डवेयर के मिने ने अमल वैडे करे ने की निने इन टी का दर बड़े गाल उड़े आना वा हार्डवेयर के बड़ुए ने तमा ही पराकु मेबी मुदाल के लोको में कर लेते मुना तेगोलों ने वेला वट उदय में बड़ुटी का पीए कोटे ओको मदान के लिलीम करे नमूत कोटे साथ दाल इतुरुटी का उदय में गेला नमूत बैंग एकोला पनस्तुना एकोला हमारे वेदी तमा अवसान सिमेंटी लोड ब्लॉक का लोड आवेदी करला खाडी सरव खाडी मुडी वेडे कर खाटी दाकुन लंका कोहेते का अभी गया दाकुन काटते ऊपर में कपे मत ना महानीतेला मैं एक्सीडेंट का पका दूने वाली पेपर मिच्चर होता मैं पार थी बिल आई आई दुष्कर आई गया नम का बनना है नहीं मम्मी तो कौंडे इन्ने आरती के ताते गए होते ग्राहक करते भी आइए गोलू हम्मा मैं ही काटती है खावे दो हरी हरी सॉरी ओक्को मापी एक दुला उड़ा हम भी हूँ ओ इधर देनो ने हप्पो मैं तो नहीं ओक्को मीन है हाले जाने दे हाँ हम आने पे करना फिर बसेंगे ता पढ़े ना हाँ काटती है मैं तो नहीं इंद हो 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 हाँ जी मैं अवसर आते को कोहमत तमारुई पहाड़ी तला खट्टी है बड़ोटी का गेन विधि है हाँ महानसी नहीं आया मटा ऐतर मटा निकांग है विलत महानसी मैं पहाड़ी तले नहीं विधि है उड़ा टम है याना कांग काटी ना उड़ा तोई विधि है टम वैड हरे पहाड़ निवास है तो यहाँ पे तेरा मैं अभी टिपरे के इंगेनाला वैली मेटल सीमेंटी ब्लॉक का लोग को मैं बांध नहीं इतने इधर ला पहला टा अपे पड़ी लामाई उपास अगम मला अपे हाँ मधुरु वरु इट वासे तारुना है वैरी हिटी हेमोम किसी में बेदे किंग तोरब मातरे पुरा मातरे विविध पालात कली एको तो वेच्चे हेमो के मैं श्रमदा है काते कमु तुएं तमाई में अपूरु सत्कार है में तरह लासन टा करगने आने इतनी खट्टी पहाड़ टा बारूटी का टिपर आते हैं इन्हें सैनिन खान मुं अरगण मे विधि सिद्ध वेनवा उड खंद मुदुने निवस हदने वेड कटोद तपिपोट गील बलमु तविना पहाक पिदर अन पहाल लापू
ब्लॉकाल इवर वे सिमेंट कांता पार्शवे पवा कंद मुदुन ब्लॉकालूर कवि दागन वहा मेतन मे मेतन एक दागन संपूर्ण मेतन दमा महागिरी दंबे वगे नगिन दिन अमारूम तेन नया नम कद संपत् कवि मुदुन पल्ले कर बनने के दाला गान कर पल्ले और ऐत सूम कर गान गान अभी उठे गेम बाल उठे तमा लोकोट में बैठे दाई पहाला है हम तन एक दिगट दंगवे लगवागे पहाल निवसे सीट खंद मुदुने आलू तेंग हादर निवसे लगवा एक पेलेट काटिए गोड़े गायली ना कभी तो मेतने नो मेतने जला पहाले जला सूम कर लगान सूम आउट कर गन मेतने कवे गोड़े गान बाडूडी आया दांग ही लगड़े दिए ने मैं सिमेंटी हारी ब्लॉक गल हारी ओपम हारी पिनाड़ी पहालो किस्सा कहना उठ सीट टिके नो सीट क्या ली तीस देगा ये कनम परिस्थिति में आने दासे दाहता है दहाटा सीट क्या ली टिका वो हम परिस्थिति में टिका किमीट करने में ने नंबर उन्होंने कड़ाई नो ने सीट की मीट उड़े दाम एक अलग कैम क्या वा वीडियो क्लिप पे का कुड़े करनो ना सतुरी मिसरे ऐना दिन पुलु अंगा हूँ ये तो बड़े निवेश आदमी है ये तो मैंने उड़े करा दम मी बेलवी बट उक्कम गालिंग वाली वर करा नहीं वाला कोई थे नेलवी गाल नेलू नेलू टीम में का ऐतर कोहे कोहे तो काटती अविलीन ने में लगा इन्होंने कथा कर मेन टीम स्टिक इन अभी तो उड़ाटे अंदा भी नमूद पहाड़ डगी ला पहाड़ इधर ला नाड़टी का मांग कवर कर गने ना तंगल आई ला हम उड़े इन्नो नहीं थे वो यार ये रेस्ट करा ना टीम टीम इन्नो कतर वाड़ी वेला आप उन नाड़े वेना वेना वाड़ी वेला ही मुद खड़ी हिंगर नाड़े वाले को क्या का गेन का ना नाड़टी का गेन वेना वेना टीम वाड़ी वेनो मांग इन्ना पड़ियांदर अबे पड़ियांदर लत वेना मिन्न समा वेन्नो नी दिंग मेतर करादर करनो अट अब ओ ओ ओ अनिवार्य आया महंसी ने खट्टिया को पड़ियांदर लत वेना मैं ओए ठीक है ना मामी दें ओवा हितान ना दें ने अभी मट अमत नडटी का कवर कर गए टाला ओला कोहे अम्मला कथा अम्मला कोहे दे दंडू कीत मेन दंडू कीत गा अम्मला टीक मैं तो मेन अड़ी ना ही का मैं अम्मा अम्मा उदय मनोद मल्ला कुसंगावन हेलो ओ ये गोलो मखाला इन वाला कोहे संग्रह मुगुतमे कपटी कंडन दीयन इवर आची दाड़ी आई मेघोलो विन मेतन अय्या उन्नी अय्या अच्छे कैमरे का रेडी अभी रेडी है अब डिकिंग अभी है ना मामा मेतन बैठे लास्ट संडे आना इधर कोई भी थिएटर में इन ओको में कवर कर टग्गा उड़े ना उड़े तमाई बालान मोड़ बैठे थी ने महंसी अभी तंताने अन्नोन हिट पोए दावस मैं इन मैं बोल लो ते दिन बैठे कर रहे थोड़ा निकांग रही थी या मैं बोल लो गमे आए को नंदा मैं बालान हाँ ही ना वेना मैं बोल लो संग्रहणा डे नहीं क्या मैं अरलती नोगी नहीं बाला ने को आरीन तीन मुना बाला ने मम्मी लाइव वीडियो दागने हैं अद आपको काटती है तो
සමදාන තාපු ආයත කෑම පිළිවෙලට ඒවත් ඔක්කොම ලෑස්ති කරලා තියෙනවා රතුපත් සුග එහෙම දින ආයත හොඳයි දාන නාල වැඩක් කරන් මැදේ ගිහින් ඇවිල්ලා කෑම ටිකක් හරි ගන්න දාන නාර සින්නන් දාරෝ වැඩක් කරින්නේ නැහැ නේ කෑම ටිකක් හරි ගමන් නැහැ පොඩ්ඩක් කාලා මේ සෝයා මීට් පරිප්පු මාළු අඹ අඹ පපඩා පපඩම් චිලි පෙස් කවින් දාගන්න ඔක්කොම ලිස්ට් එක කවින් මෙතන දාන්න තකනේ කවින් තියෙනවා අද වැඩ කරන අය කැමරේ තියෙනවා මම වීඩියෝ දෙකම එකවර ගහගෙන යන්නේ රතුපත් අවිලා ඉන්නවා අපේ 300ක් විතර ඉන්න ඔක්කොම නේ ඊට පස්සේ සෝයා මීට් පරිප්පු මාළු අඹ අඹද ඔව් අඹ අඹ පපඩම් චිලි පෙස් අපි එනවා කියන්න එන මම එතකොට ওই විදිහට කැම් බීම ටික හදලා තියෙනවා මෙතෙන් ලයිටියට දැම්ම දෙන්නේ නැහැ. පැයකින් එන්න මෙතෙන්. ඔව් බලන්න ඉන්නවා. ඉතින් අපි මෙතන ඉඳලා උඩට යන්න යන්නේ මේ පොඩි හාමුදුරුවෝ හිතවත් කෙනෙක් ඇවිල්ලා උපරිම උදව් කරා. මේගොල්ලෝ ඉතින් වැඩක් කරන්නේ නැතුව කීයටද කන්න දෙන්නේ කියලා බලන් ඉන්නේ. කන්න දෙනක. බඩගිනිද? ඉතින් ඔන්න මෙතන ඉඳලා අපි කව කරගෙන යන්නේ මේ ඉන්නේ ඊදඬු කිත නංගිලා ටික. නැද්ද? ඇයි? සූටි කතා කරන්නේ ඔයා කොහෙද ඈ ඊ දඬු කිත මල්ලි වල කොහෙද ඊ දඬු කිත මේ ගමේද ගමේ මේ ගමේ ඊ දඬු කිත ගොඩක් පිං දැන් මේ යන්න බෑ කෑම කාලේ යන්න ඕනේ ඊ දඬු කිත නෑ මණ්ඩලපුර ඈ මණ්ඩලපුර මාතරද ගාලද නෙළුව නෙළුව ගාල ගොඩක් පිං සිමෙන්තිත් ගණන් ඔයාලා කොහෙද අයියලා අපේ ආම්දේ කළුබෝ නේ කළුබෝ තියෙන වඩු කඩේ කළුබෝ මගෙන උඩට ගිහින් එනවා ගොඩක් පිං මාරු වෙන්න එපා කට්ටි මිදලා කැම කාලය යන්න යන්නේ නේද යන්න එපා ඔක්කොම එකට යමු අපිත් නුවර පිටත් එන්න ඕන කවිදු හතර කට්ටිත් එක්ක අදාළ වීඩියෝ දාගන්න ඔයා පිටපස්සට රසන් අප්පා මේ අම්මා මෙතන තමයි ලොකම නඩේ ඉන්නේ මේ ඉන්නේ අපි කඩින් ගලා වුණා මෙතන කොටසක් තවුඩ ඉන්නවා කට්ටිය අපි පිළිවෙලකට කතා කරගෙන යමු පැටුන තල්ල ගන්න ඕනේ අනිවාර්යෙන්ම තල්ල හරි අල්ල ගන්න එතකොට දෙන්නම් පල්ලයා අම්මා අතර ඉදනවා දැන් මෙතන තමයි ලොකුම නඩේ ඉන්නේ ඔක්කොම එක නඩයක්ද මේ අයියලා කොහෙද නඩේ අතර කඩිහිංගල විනිත හැමෝම දන්නවද අප්පෝ මතක් කරා කියන්නේ මේ බනි දැන් අවේ නැක්කුවද දැන් වීඩියෝ කොහමද දකින්නවනේ මේ කඩිහිංගල ගාල දිස්ත්‍රික් නේද ගාල නෙළුව කඩිහිංගල කඩිහිංගල පළාතෙන් ආපු අයියලා උපරිම වැඩ කරා ගාලේ අවසානේ කියන්නේ මායිම මං හිතේ මේ දිස්ත්‍රික්කේ අවසානේ කියලා මේගොල්ලෝ ඔක්කොම ගාල නෙළුවෙන් වැඩේට ආපු අය වැඩිම මහන්සිනේ මේ අයියා ඔන්නේ ගිහිල්ලා දැන් මේ අතර ගමු බැඳලා දින්නේ මේගොල්ලෝ ඔක්කොම ගාල නෙළුව මේ අයියා සෑහෙන මහන්සි වුණා කෑ ගහනවත් ඇහුණා නෝනා ෆේස්බුක් ඉන්නවද? පණිවිඩයක් තියෙනවනේ කියන්න ඕනේ.
කියන්න මද නෝනාට පණිවිඩයක් කියනකම අද්දක ලක්ක उपरी සමිත පණ්ඩිත හාමුදුරුවෝ සමිත හාමුදුරුවෝ කී දෙනෙක් ආවද 10ක් ආවා නෙළුවෙන් කී දෙනෙක් ආවද අපෙන් ආව 20ක් ආව දුන්නා 20ක් නෙළුවෙන් 20ක් ආවා මෙතරම් වස්තලේ තමයි මේ හාමුදුරුවෝ වැඩ ඉන්නේ ඔබහන්සේත් එක මේ ටීම් එකනේ ඔබහන්සේ කීයද 10 ඔක්කොම 10 දෙනෙක් 10 දෙනෙක්ගේ කණ්ඩායමක් අපේ සමිත පණ්ඩිතාරෝ පන්සල මෙතරම් බටහිර මිල්ලව බටහිර මිල්ලව එතනින් ආපු නඩේ තමයි මේ පණ්ඩිත හාමුදුරුවෝ මං කට්ටිය පණ්ඩිත හඳුරුත් එක්ක ආපු අය මාමත් එහෙද ඔක්කොම එහෙනේ ටීම් එකම ඔක්කොම පොඩි හඳුරෝ බ්ලොග් ගල් 3-3 කරේ තියාගෙන ඇද්ද මට නම් බෑ මේ නිකන් උඩට යන්නත් බෑ දැන් නම් මේ මහන්සියේ තරම් ඉතින් මේ හැමෝම තමන්ගේ ගේ හදනවා හා සමානව තමයි සමහරට දන්නවා වෙන්නත් පුළුවන් නමුත් බොහෝ දෙනෙක් දන්නේ නැති වෙන පවුලක් වෙනුවෙන් ඒ අයගේ නිවස හැදීම වෙනුවෙන් මේ කටයුතර දැන් පහල ඉඳලා බැලුවම අඩි 300කට එහා අපි අර නිවසට එහා පැත්තේ ඉඳලා අධික මේ කඳුමේ ස්වභාවයෙන් තියෙන මහගිනි තඹේම තමයි එහා සමාන කඳ මුදුනට බඩු ටික අරගෙන යන්න මේ විදිහට පුළුවන් වෙන්නේ නැහැ අද මේ හැමදේනාම ඇවිල්ලා ශ්‍රමදානයේට සහයෝගය ලබා නුදුන්නා නම් මේක උඩ වැඩ කරනවට වඩා වෙහෙසකර කටයුත්තක් තමයි වැලි කියුබ් 4යි මෙටල් කියුබ් 1යි ඊට පස්සේ සිමෙන්ති ලෝඩ් 1යි ආය මොනවද බ්ලොග්ගල් ලෝඩ් 3යි ඊට පස්සේ ෂීට් ටිකක් දැන් එනවා කම්බි ලෑලි ඔය ඔක්කොම උඩට අරගෙන යන්න පුළුවන්කම ලැබුණා ඉතින් මේ විදිහට ඉවරුනේ අපි උදේ පටන් ගත්තේ 9ට විතරදීනේ පොල්ගල් තියලා ඔක්කොම ගලා 9ට විතර 9ට විතර පටන් ගත්තා 11 වෙද්දි ඉවර වෙන්න ඕනේ දැන් 12යි අතනම පැය දෙකකින් ඉවර වෙනවා හાર્ඩ්වෙයාර් එකෙන් බඩු ටිකෙන්න පරක්කුව තමයි තිබුණේ මේ වගේ බ්ලොග්ගල් ලෝඩ් එකට අක්කලා විනාඩි 15 වෙන අදිනවා ඒකලා විනාඩි 45ක් බලන් ඉන්නවා ඊළඟ ලෝඩ් එක නිකන් ඒ වගේ පරක්කුණා ගොඩක් එහෙම නැත්නම් පැයකින් පැයකමාරකින් මේ ඔක්කොම ටික ඇදලා ඉවර කරනවා ඒ තරම් කැපවීමෙන් අපේ පණ්ඩිත හඳුරෝ ඊට පස්සේ මේ ඉන්න පිරිස හැමෝම බොහොම පරාර්ථකාමීව මේ කටයුත්ත සාර්ථක කරගන්න උපරිම ශ්‍රමදායකත්වය ලබා දුන්නා. ඉතින් ඒ අතර අපේ පණ්ඩිත හඳුරුත් විශේෂයි. උන්වහන්සේත් ගාල්ල නළුව බතුමංගල ධර්මාලෝක පිරිවෙන. ධර්මාලෝක පිරිවෙනින් පොඩි හඳුරු පේනවනේ හෙම්බත් වෙලා දැන් ඉන්නේ මේ බ්ලොග් ගල් 2-3 කරේ තියාගෙන පොඩි හඳුරු ලැද්දේ. ඊට පස්සේ වැලිය ඇද්දා පාන්දර කීයටද පොඩි හාමුදුර ටික වැඩි 4:30ට ආවේ පාන්දර 4:30ට අපි එතකොට නිදි එතකොට පාන්දර 4:30නකොට පණ්ඩිත හාමුදුරු ඇතුළු අපේ පොඩි හාමුදුරු ටික මේ ස්ථානෙට ඇවිල්ලා ශ්‍රම දාණය උපරිමයෙන් ලබා දුන්නා හාමලා කොහෙද දෙනියාය ඔක්කොම දෙනියාය නේ ඈ දෑරංගල දෑරංගල ඔන විදිහට දෙනියායෙන් ඊයරත් ආවා ඊයේ 35ක් ආවා දෙනියෙන් තමයි වැඩිම සපෝට්ද ආසිරි කේක් කාලා තිනෝද ඒක ඊට පස්සේ අක්කල කොහෙද නෙළුව නෙළුවේ කට්ටිය මාමලා අපි කුකුල් කාන්ද සුදු වෙලපට ඔක්කොම එහෙද මේ ඔක්කොම අම්මා මේ 21ක් විතර ආවා ඔයාලගේ 21ක් මේ ඉන්න ඔක්කොම අයියලා මාමලා අර හොරෙන් බලන්නේ මේ ඉන්න කට්ටිය ඔක්කොම කොහෙද යනම නෙළුව කුකුල් කන්ද ග්‍රාමයෙන් ආපු අය මෙයානේද නඩේගුරා නඩේගුරා තනතුර ඉල්ලුවට දෙන්නේ අරයද දෙන්න මොකද මෙයාට නඩේගුරා කොණ්ඩේ නැති එකම කෙනා ගෲප් එකේ නේ ඈ නම මොකද මහේෂ් අයියා අපි එයාගේ සංවිධානයෙන් තමයි ඔක්කොම ආවේ කටි උපරිම සපෝට් කරා ෂීට් ටික දැන් එනවා තව පොඩ්ඩකින් එනවා අයියලා කොහෙද මං අකුරැස්ස මාමා අන්න මාමලු සුරේ නෙළුවේ අර ටීම් එකේ නේ එයා වෙන සීයක ඉතින් සීයා
අයියලා කොහෙද ටීම් එක? ඈ? පිට බැද්දර. ඔක්කොම පිට බැද්දර නේද? ඊදඬු කිත. ආ මේක. මේ අයියලා ඊදඬු කිත. අයියා ෂීට් එක දාලා අපි කට්ටිය ඔක්කොම උඩ වීඩියෝ එක ගන්න ඕන. ප්ලෑන් කරගමු. මාමා. කළු බෝ විටියන මාමා. අපි ඩග්ගාල උඩට ගිහිල්ලා එන්න. ඉතින් ওই විදිහට ඔය විදිහට පහල ඉඳලා ඔය කඳ මුදුනට බඩු ටික අදින ටීම් එක තමයි ඒ. ඒ ටික එහෙම ඇදගෙන යද්දි ආච්චි කොහෙද? කොහෙද ගියේ? බඩු ඇදලා මෙදියා නතර. සෑහෙන් උදව් කරානේ. ආච්චිත් මහන්සි වෙලා යන්නේ. අම්මා. මේ ආච්චිලා කොහෙද? ගමේ ඊදඬු කිත. ඕ. හා. හති දාඩිය උපරිනේ ආ කොන්ක්‍රීට් ටීම් එක දැන් ඉන්නේ ඉතින් ඔන්න පහල ඉඳලා පරු ටික ඇදගෙන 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 ඇවිල්ලා මෙන්න ගේ හදන තැන ඔන්න මැටල් ටික උඩට ඇවිල්ලා තියෙන්නේ බ්ලොක්ල් ලෝඩ් එක බ්ලොක්ල් 800ක් උඩට ඇවිල්ලා තියෙන්නේ सिमेंटी वेनम तन तंग घालती है कंबी इट पास फाउंडेशन तपर या कोमी उनकर मेटल टी अवील ब्लोकाल टी अवील सिमेंटी कंबी अवील तेंग कट्टी फाउंडेशन कपागे ना इटे क्या इलागे ना दंग කම්බි කූඩු ටිකක් තියාගෙන ලැහස්ති වෙනවා කොන්ක්‍රීට් දාන්න. හරිද මාමලා? වැඩේ යනවනේ. ඔන්න ඔය විදිහට යනවා මෙතන. අයියලා මොකද ඔයාලා දෙන්න කරන්නේ දැන්? වැලි දානවා කොන්ක්‍රීට් එකටනේ. මේගොල්ලෝ කොන්ක්‍රීට් එකට වැලි ටික දාන්න ලැහස්ති වෙන්නේ. හා. ඔයාද ගණන් කරන්නේ? දැන් වැලි කීයද? 9යි. හා ලොකු උදව්වක් දෙනවා. ඊට පස්සේ අපි ගාලු මල්ලිගේ අල්ලපු ගමට ඇවිල්ලා තියෙන්නේ. අපි ලැහස්ති දැන් මේ වැඩි වෙලා ගාලු මල්ලිලා ගෙවල් පැත්තේ ගිහිල්ලා බීච් එක ළඟද? බීච් නෑ නේ. ඔය තමයි. ෆොටෝස් ගහවලු මෙයාගේ. ඇත්තටම ඔය ඔක්කොම වැඩ යනකොට අපිත් එක්ක ඇවිත් මෙලෝම වැඩක් නොකර කකා බිබි ඉන්න තුන් දෙනා තමයි මේ. තුන් තුන් දෙනාට ගහලා පන්නන්න ඕනේ. मेलो वैडक करी ने मैं तेंबिली भी हुआ ओ दाढ़ी आई निकाल नहीं चला नहीं आच्छी इतिंग उन्होंने इधर वैडे यानो देंग अभी मैं इन्हें काटती हूँ कमेंट चला लहस्ती फाउंडेशन थाई बीम स्टिकर दागन एक रात हमारी देंग मैं सीमेंट टिक है मैं वैली टिक है मारा करना पहली ताज टिक का गहा करना लहस्ती वैन मैं अम्मला तेकर दूधा हुए ना कोल्लो कॉन्क्रीट टिक आना लहस्ती माली आइए ला भाई मुद पटंगा पटंगा अंगल මේ වගේ කම්බි ලැප්පෙන්න දානවනේ. දාගාදී කම්බි රිංගවන්න නැතුවට. හරි එහෙම දාගන්න. ඊට පස්සේ මේ හැම මුල්ලකම 10 කම්බි දෙක ගන්න තියාගන්න. අඩියක් එල් කරලා දෙපැත්තට කම්බි දෙක දාලා උඩට තියාගන්න. දැන් අත ඒ කියන්නේ කම්බි කැලිය අටක් දෙකට කපන්න. කම්බි 16 ඕනේ. ඔන්න ඔය විදිහට වැඩ කටයුතු සාර්ථකව යනවා. අපි හවස 4ට 5ට නැවත සම්බන්ධ වෙච්චර වෙලා නම් යන්නේ නැහැ. නමුත් අපිට වීඩියෝ එඩිට් කරගෙන මෙහි සිග්නල් එහෙම හරියට නැහැ. කෝජි I think මේ වැඩේ ඉවර කරලා කට්ටියට පින් දීලා කතා කරලා කට්ටිය පිටත් කරලා අපි ශ්‍රමදාන ඉවර කරන්න ඕනේ දෙක විතර වෙනකොට මේ වැඩ ඔක්කොම අද ඉලක්ක සම්පූර්ණ වෙනවා ඒකලා හෙට ඉඳලා මේ ස්ථානයේ නිවස බැඳීමේ කටයුත්ත ආරම්භ වෙනවා මේ වීඩියෝ එක හැමෝටම ෂෙයා කරන්න කියලා අවසන් වශයෙන් ආරාධනා කරනවා ශක්තියක් වෙච්ච ආධාරූපකාර කරපු අපේ මගේ ඉල්ලීම සලකලා මම කරපු ආරාධනාව අනුව මේ ස්ථානයේ ශ්‍රමදානයට සම්බන්ධ වුණු 300ක් විතර පිරිස හැම දිනාටම පුණ්‍යානුමෝදනා කරනවා කියන්න මොකද්ද කියන්නේ වා නරංගන්න